මේ තමයි අපේ පළවෙනි බේස් රිවිව් එක. Ibanez SR 505. අපි SLunprofessional. ඇත්තටම කිව්වොත් ඉතින් මේක තමයි අපිට තියෙන එකම බේස් එක. අපේ එකම බේස් ගිටාර් එක. ඒකට හේතුව තමයි SLunprofessional අපේ channel එක අපි බේස් කරගෙන තියෙන ගිටාර්ස් වලට. ඉතින් ගිටාර්ස් ප්ලේ කරන යද්දී සාමාන්‍යයෙන් විවිධ අවස්ථාවල අපිට බේස් ගිටාර් එක අවශ්‍යතාවය දැනුණා. ඉතින් ඒ දවස්වල වැඩි සල්ලි තිබෙන්නේ නැහැ. හැබැයි ඉතින් ඔන්න අපි ගිටාර් එකක් ගත්තා, බේස් ගිටාර් එකක්. ගන්න එකේ ඉතින් සුපිරිම එකක් ගත්තා. මේක ඉතින් අපි ඉතින් අපේ අවශ්‍යතාවලට කරේ ඉතින් වෙන වෙන අයකින් බේස් ගිටාර්ස් ඉල්ලගෙන ප්ලේ කරපු එක තමයි. ඉතින් ඒක හරි කරදරයි. ඉතින් යාටත් කරදරයි, අපිටත් කරදරයි. අපිට ඕන දේවල් කරන්නත් බෑ. ඒ නිසා ඉතින් අපේ SLunprofessional බෑන්ඩ් එකේ වැඩ කටයුතු වලටත් එක්කම කියලා ගත්තා ඉතින් බේස් ගිටාර් එකක්. කලින් කිව්වා වගේම ගත්තේ ඉතින් සුපිරිම එකක්. හොඳයි අපි බේස් ගිටාර් එකේ තොරතුරු එනම් කතා කරමු. ඔයාලා හැමෝම දන්නවා Ibanez කියන බ්‍රෑන්ඩ් එක. අපි මේක ගැන වැඩි කලින් වීඩියෝස් වල කරලා තියෙන S270 ගිටාර් එක රිවිව් කරද්දී ඒ නිසා වැඩිදුර මොනවද කියන්නේ නැහැ. ඉතින් මේ Ibanez කම්පැනිට ආවම Ibanez බේස් වලට ආවම ලෝකේ ගොඩක් ප්‍රසිද්ධයි Ibanez බේස්. මේ බේස් එක ඇත්තටම කතා කරොත් මේක sound gear collaboration base එකක් SDGR. ඒ වගේම මේක SR 505 නැත්නම් 505 base එක. SR 505 base එක කියන්නේ සාමාන්‍ය Ibanez වගේ මට මතක විදිහට best selling bass guitar එක. කියන්නේ ලෝකේ ගොඩක් අය පාවිච්චි කරන guitar එකක් තමයි මේක. හොඳ premium guitar එකක්. හැබැයි ඉතින් මේකට වඩා features වැඩි මේකෙම model එකක් තියෙනවා SR 505E model එක. මට මතක විදිහට ඒකේ electronics පොඩ්ඩක් වෙනස්. මේකේ ඉන්නේ volume knob එකක් සහ 3-way EQ එකක් විතරයි. අරක මට මතක විදිහට mix knob එකකුත් වෙනවා. ඒ වගේ පොඩි පොඩි වෙනස්කම් ටිකක් තියෙනවා. පොඩ්ඩක් ඒක premium මේ ගිටාර් එකට වඩා ඇත්ත කියන්න බෑ. මේක මේ සුපිරිම ගිටාර් එකක් කියන්න බෑනේ. හැබැයි මේ ගිටාර් එකත් premium professional මට්ටමේ ගිටාර් එකක් කියලා බය නැතුව කියන්න පුළුවන්. හරි අපි එහෙනම් ගිටාර් එකේ තියෙන මොනවද, ගිටාර් එකේ මොනවද feature specs ගැන පොඩ්ඩක් කතා කරමු. සාමාන්‍ය typical bass ගිටාර් එකක තියෙන සියලුම ලක්ෂණ නැත්තම් සියලුම features මේ ගිටාර් එකේ තියෙනවා. typical bass ගිටාර් එක කියන්නේ අපිට අතට හුරුයි මේක පාවිච්චි කරද්දි වෙන අමුත්තක් තේරෙන්නේ නැහැ. ඒක පළවෙනි කාරණේ. ඊට පස්සේ මේ ගිටාර් එකේ hardwares කතා කරොත් ඔයාලට තේරෙනවා මේ ගිටාර් එකේ hardwares ඔක්කොම Cosmo black paint කරලා තියෙන්නේ. මේ paint එකේ නම Ibanez වගේ. යාළුවාටම ආවෙනකෝ paint එක. මොකද මේක පොඩ්ඩක් high quality paint එකක්. ඒ නිසා පොඩ්ඩක් විතර මේකේ hardwares ටිකක් මිලෙන් අධිකයි. අපි මේක replace කරනවා නම්. ඊට පස්සේ ඔයාලට තේරෙනවා මෙතන nut එක ගත්තොත් plastic nut එකක් නෙමෙයි. මට මතක විදිහට මේක graphic nut එකක් වෙන්න ඕන sure නෑ. මේකේ frets නම් medium frets. ඒ වගේම මේකේ frets 24ක් තියෙනවා. fret board එක walnut. ඒක ගැන පොඩ්ඩක් කියන්න ඕනේ. මේ walnut කියන wood එක ඇත්තටම මේ ගොඩක් hard wood එකක් නෙමෙයි. maple වගේ ගොඩක්ම hard wood එකක් නෙමෙයි. soft wood එකකුත් නෙමෙයි හැබැයි. හරි. ඒ නිසා මේ wood එක තියෙන guitars, bass guitars ඔයාලා අනිවාර්යෙන් ඔයාලා ගාව තියෙනවා නම් මතක ඇතුව fret board එක අනිවාර්යෙන් oil කරන්න. හරි. oil කරේ නැත්නම් fret board එක පැලෙන්න තියෙන සම්භාවිතය සෑහෙන වැඩි. දැන් මේ guitar එකත් bass guitar එක ගත්තට පස්සේ අපිට මතකයි අපි oil කරේ එක පාරයි මට මතක විදියට. ඉතින් ඒක මදි. හරි. මම කියන්නේ මේ guitar එක අපි ගාව තිබ්බේ නැහැ ගොඩක් කල් කියලා. ඒ නිසා මේ ඔයාලට පේනවා මේ fret board එකේ සුදු පාට මතුවලා තියෙනවා මේ wood grains වල. ඒක හොඳ ලක්ෂණයක් නෙවෙයි. ඒ අපේ dead skin. ඉතින් මේ accumulate වුණාට පස්සේ fret board එකට damage වෙන්න පුළුවන්. ඒ නිසා මේ fret board එක අනිවාර්යෙන් oil කරන්න ඕන. මේ fret board එක විතරක් නෙමේ walnut fret board තියෙන ඕනම guitar එකක් අනිවාර්යෙන් oil කරලා තියාගන්න. හරි. fret board එකට අමතරව guitar එකේ wood selection එක ගත්තොත් මේකේ neck එක jetoba පේනවා මේක white wood එකක්. premium wood එකක් කියන්න පුළුවන්. මොකද මේ ගොඩක් electric guitars වලට use වෙන්නේ නැති wood එකක් තමයි මේ bass guitars වලට use වෙන jetoba. ඒ වගේම body එක නම් mahogany. ඔයාලට පේනවා මේක Cosmo black. ඒ නිසා ඉතින් mahogany body එක උනත් මොකක්ුණත් වැඩක් නැහැ. කළු පාට පේන්නේ උනාට mahogany wood එක use කරලා දෙනවා. හොඳ premium wood එකක් නිසා. ඒ නිසා guitar එකේ wood selection එක ගත්තොත් super කියලා කියන්න පුළුවන්. හරි. guitar එකේ electronics ගැන කතා කරමු. මේ guitar එකට තියෙනවා pickups දෙකක්, bridge එකයි neck එකයි. මේ pickups දෙකම Ibanez soap bar pickups. සබන් කැටයක් වගේ තියෙන. ඉතින් ඒක තමයි නම. හරි. මේක මේ pickups පොඩ්ඩක් මිලෙන් අධිකයි. මිලෙන් අධිකයි කියන්නේ හේතුව මේකෙන් එන generator tone එක නැත්තම් මේකේ tone character එක ටිකක් premium professional. ඒ නිසා ඔයාලා replace කරනවා මේ pickups අනිවාර්යෙන් original pickup එක තියාගන්න. මොකද original pickup එක තරම් replace කරන pickup මම හිතන්නේ නැහැ වටිනාකමක් ඇති කියලා. හොඳයි. guitar එකේ electronics වලට ආවම තවත් විශේෂ දෙයක් මතක් කරන්න තියෙනවා. ඒ තමයි මේ guitar එකේ ඇතුළ මේකේ internal ඔක්කොම cover කරලා තියෙන chrome plated. ඒ කියන්නේ විද්‍යානුකූලව කතා කරොත් inbuilt Faraday cage එකක් තියෙනවා කියලා කියන්න පුළුවන්. මොකද මේ electrical noise පුළුවන් තරම් අඩු කරගන්න අනිත් instrument වලින් එන. මොකද bass guitar එක සාමාන්‍යයෙන් electric guitars අනිත් ඒවාට වඩා picky පොඩ්ඩක් අර rumbles වලට. මොකද bass නේ generate වෙන්නේ. අපිට ඒක අර high pass filters දාලා අයින් කරන්න බෑ. ඒ නිසා ගොඩක් හොඳ precaution එකක් කරන් තියෙනවා Ibanez Faraday cage එකක් inbuilt කරලා. හරි. ඉලෙක්ට්‍රොනික්ස් ගැන කතාව අපි අවසන් කරොත් අවසානට කියන්න ඕනේ මේකට එනවා inbuilt preamp එකක්. ඉතින් මේකේ බැටරි එකක් යූස් කරන්න වෙනවා 9 volt. බැටරි දාන්න තියෙන්නේ ඇතුළෙන්මයි. පිටින් අපිට මොනවත් කරන්න බෑ. දාලා ෆික්ස් කරන්න තියෙන සාමාන්‍යයෙන් අපි මට මතක තියෙන අවසානට බැටරිය දාලා දැන් මාස 3-4ක් වගේ වෙනවා. තාම බැටරියට
අවුලක් නැහැ මේක සාමාන්‍ය ඩේලි යූස් කරන ගිටාර් එකක්. එහෙනම් බලපුවම ඉතින් ඒ අතින් පොඩි වාසියක් තියෙනවා. තව එකක් කියන්න ඕනේ මේක බ්‍රිජ් එක ගැන මේක තව දෙයක් කියන්න තියෙන ඒ තමයි මේක බ්‍රිජ් එක ගැන මේක Ibanez B305 බ්‍රිජ් එක මේක හැබැයි එච්චරම ඇඩ්වාන්ස් බ්‍රිජ් එකක් නම් නෙවෙයි ඒක ඉතින් අවංකවම කියන්න ඕනේ මොකද මීට වඩා ඇඩ්වාන්ස් බ්‍රිජ් ඕන තරම් තියෙනවා ට්‍රෙමලෝ එහෙම මොනවත් මේක නැහැ මේක ෆික්ස් බ්‍රිජ් එකක් ඉතින් ගිටාර් එකේ තියෙන එක වීක් පොයින්ට් එකක් කියන්න පුළුවන් බ්‍රිජ් එක හැබැයි SR 505 වලට ආපුවම මේ බ්‍රිජ් එක තමයි ස්ටෑන්ඩඩ් බ්‍රිජ් එක විදිහට ගිටාර් එකට එන්නේ ගිටාර් එකේ ටෝන් සැම්පල් එක සහ ගිටාර් එක ගැන අවසන් ෆීලිං එක නැත්නම් ගිටාර් එක ගැන දැනෙන දේ කතා කරන අපි දැන් බාර දෙන අපේ SLunprofessional resident bass player නලින් Mami sugande Nalavi peli Maunal kotani Bunga pane Nilbil talabe Kimidi midi Koi dai pitinne Sende suwe Ran mini nala Watura nala Deta kunne kadala Iga wati kadeta malli Yulu cheete andala Ran kotale Ulo kule diala Mage surangani Koile anni nita basara Watura nala මම 2012 තමයි ඇත්තටම බේස් ප්ලේ කරන්නේ. හරි. ඉතින් මම ගොඩක් කැටගරි වල ගොඩක් වරයිටි වල බේස් ගිටාර්ස් ප්ලේ කරලා තිනවා. ඉතින් මගේ අතට ෆීල් වුණ අතලොක්සක් බේස් ගිටාර වලින් එකක් තමයි. ඉතින් මෙන්න මේ Ibanez SDGR SR 505 කියන ගිටාර් එක. හරි. මම මේ මෑතකදී ප්ලේ කරා මේකෙම 305 කියන බේස් එක. ඉතින් ඒකත් ඇත්තටම පොඩ්ඩක් හොඳයි. හැබැයි මේකයි පොඩ්ඩක් කම්පෙයාර් කරලා බලද්දි මේකේ ගොඩක් හොඳ පෝස්ට් එකක් නැත්නම් ගොඩක් හොඳ ෆීචර්ස් මෙන්න මේ ගිටාර් එකේ තියෙනවා. ඇත්තටම 305 එකත් එක්ක පොඩ්ඩක් කම්පෙයාර් කරද්දී මේකේ බේස් ගතිය. ඒ කියන්නේ බේස් එන මාරම ඩීප්. ඉතින් ඒකට හේතුව තමයි මෙන්න මේ බේස් ගිටාර්ස් වලින් ජෙනරේට් වෙන සබ් බේස් සාමාන්‍යයෙන් හර්ට්ස් 80කට වඩා අඩු ඒවා. ඉතින් මේ ගිටාර් එකෙන් ඒවා සුපිරියටම ජෙනරේට් වෙනවා. ඉතින් මාර විදියට බොක්කටම දැනෙනවා අපි ගිටාර් එක ප්ලේ කරද්දී. හරි. විශේෂම කාරණේ තමයි අනිත් බේස් ගිටාර්ස් එක්ක බලපුවම මේකේ පොඩි වාසියක් තියෙනවා. ඒක තමයි මේක ඕන විදියට හරි අපිට ඕන කැරක්ටර් එකට ඊසිලි මෙන්න මේ 3 band EQ එක යූස් කරලා අපිට ඕන විදිහට අපිට සද්ද හදා ගන්න පුළුවන්. මම සාමාන්‍යයෙන් එකෝස්ටික් වැඩ ප්ලේ කරද්දි මෙන්න මේ මිඩ් එක මම මැක්සිමම් දාලා තමයි ප්ලේ කරන්නේ. එතකොට මට හොඳට ගෝස් නෝට් ඒ වගේම ස්ලැපින් එහෙම මට හොඳටම ප්ලේ කරගන්න පුළුවන්. ඒ වගේම තමයි සාමාන්‍යයෙන් මම ඔරියන්ටල් වැඩ ප්ලේ කරද්දි මෙන්න මේ මිඩ් එක පොඩ්ඩක් විතර අඩු කරලා තමයි ප්ලේ කරන්නේ. එතකොට අර ඔරියන්ටල් වයිබ් එක මට හොඳට ගන්න පුළුවන්. මෙන්න මේ ගිටාර් එක මගේ යාළුවෝ සාමාන්‍යයෙන් ඔය බීට් බෑන්ඩ් ප්ලේ කරන යාළුවොත් මේ ගිටාර් එක ප්ලේ කරනවා. ඉතින් ඒ කට්ටියක හොඳ ෆීඩ්බැක් එකක් මට හම්බ වෙනවා මේ ගිටාර් එක සුපිරි කියලා. ප්ලේයබිලිටි එක ගැන කතා කරොත් ඒක පුද්ගලයෙක්ගෙන් පුද්ගලයෙකුට වෙනස් වෙනවා. ඒක තමයි ඇත්තම කතාව. ගොඩක් කට්ටිය කැමති මේ ඇක්ෂන් එක අඩුම වෙනවා නම් ගොඩක් කට්ටිය කැමති. හැබැයි සමහර ස්ලැපින් විතරක් ප්ලේ කරන කට්ටිය පොඩ්ඩක් විතර ඇක්ෂන් එක වැඩිපුර තියාගෙන ප්ලේ කරනවා. හරි මම මේ ගිටාර් එක මුලින්ම ගත්තට පස්සේ ඇක්ෂන් එක පොඩ්ඩක් වැඩිපුර තමයි තිබ්බේ. ඉතින් මම මේ ගිටාර් එක සර්විස් කරගත්තා. thank you එමිස්. හරි ඇත්තට මට තව පොඩ්ඩක් මේකේ ඇක්ෂන් එක චුට්ටක් අඩු කරගන්න ඕනේ. හැබැයි මේ B305 බ්‍රිජ් එක ඒ ෆැසිලිටි එක පොඩ්ඩක් මේ අඩු වෙලා තියෙනවා. මීට වඩා හොඳ බ්‍රිජ් එකක් යූස් කරගත්තොත් තවත් මේකේ ඇක්ෂන් එක අඩු කරගන්න පුළුවන්. හරි ප්ලේයබිලිටි එක ගැන කතා කරොත් එහෙම මේකේ තියෙන මීඩියම් ෆ්‍රෙට්ස් මොකද මට නම් ඒක ගොඩක්ම ලේසි. ගොඩක්ම ඔය හැමරෝන් ඊට පස්සේ පුළුව වගේ ටෙක්නික් එක මට යූස් කරන්න බොහොම ලේසි. ඉතින් මං හිතනවා ඒක මේකේ තියෙන ගොඩක් හොඳ ෆීචර් එකක් කියලා. තවත් විශේෂ දෙයක් ඇත්තටම කියන්න ඕනි. මේකේ නට් එකෙන් ජෙනරේට් වෙන අපේ ටෝන් එකයි ඊට පස්සේ ෆ්‍රෙට් එකෙන් ජෙනරේට් වෙන නෝට් එකයි ඇත්තටම කැරක්ටර් එක එක හා සමානයි. ඒකින්ද අපිට බයිරතෝ කියන්න පුළුවන් මේකට යූස් කරලා තියෙන්නේ හොඳ මැටීරියල් එකකින් හදපු නට් එකක් කියලා. හරි ඔයාලා බේස් ගිටාර්ස් ගහන්න ආසාවෙන් ඉන්නවනම් මම ඔයාලට ඇඩ්වයිස් කරන්නේ අනිවාර්යෙන් ඔයාලා ඇක්ටිව් පිකප්ස් තියෙන ගිටාර් එකක් තෝරගන්න කියලා. මොකද ඒකට හේතුව තමයි ගොඩක් ටෙක්නික්. දැන් එනම ගොඩක් මොඩර්න් ටෙක්නික් අපිට පැසිව් පිකප් තියෙන එකකින් ප්ලේ කරන්න ටිකක් අමාරුයි. මොකද එහෙම කරන්න නම් හොඳ අපිට P එකක් නැත්නම් හොඳ බෑක් ඇම්ප් එකක් අපිට තියෙන්න ඕන. ඉතින් ප්‍රී ඇම්ප් තියෙන ඇක්ටිව් පිකප් තියෙන බේස් එකක් ගත්තොත් අපිට ඊසිලි අපිට ටෙක්නික් හොඳට ෆලෝ කරන්න පුළුවන්. හරි මේ ගිටාර් එක වටින්නේ කාටද? ඇත්තටම මේ ගිටාර් එක වදින්නේ ප්‍රෝ ලෙවල් එකේ බේස් ගන්න හිතාගෙන ඉන්නවා ඔයාලා. අන්න යාළුවා තමයි මෙන්න මේ ගිටාර් එක වටින්නේ. මොකද මම එහෙම කියන්නේ මේකේ ප්ලේයබිලිටි එක ඊට පස්සේ මේකේ පිකප් සිස්ටම් එක ඒවා ගොඩක්
හයි ස්ටෑන්ඩඩ් එකෙන් තමයි හදලා තියෙන්නේ. ඉතින් මෙහෙම බේස් කියන්නේ සාමාන්‍යයෙන් ගොඩක් සෙන්සිටිව් ඉන්ස්ට්‍රුමන්ට් එකක්. මොකද ඒක අපි නිකන් සාමාන්‍ය බේස් එකක් ගැහුවත් ඒකේ අපිට ඕන ටෝන් එක එන්නේ නැත්නම් ඒක ප්ලේ කරන්න හරිම අමාරුයි. මොකද මම ඒක ඔයාලට කියන්නේ මම කලින් බේස් එක ප්ලේ කරද්දි ඒක ඇත්තටම මේ පැසිව් පිකප් බේස් එකක්. මේ මට ඕන සද්ද ගන්න මම මාරම මෙහෙසක් ගන්නවා. ඉතින් මේ ගිටාර එක ගත්තට පස්සේ තමයි මට තේරුනේ ඇත්තටම බේස් ගිටාර එකේ ක්වොලිටි එක ඉම්ප්‍රූව් වෙන්න තමයි අපේ ප්ලේයබිලිටි එක ගොඩක්ම ඩිවලොප් වෙන්නේ. SLunprofessional අපේ ටිප් එක තමයි ඔයාලා මුලින්ම නම් බේස් ගිටාර එකක් ගහන්නේ ඔයාලා බේස් ගිටාර්ස් ගහන්න ආස නම් චීප් ක්වොලිටි බේස් ගිටාර්ස් ගන්න එපා. මොකද ඒක ගත්තොත් එimhe ඔයාලට ප්ලේ කරන එකත් එක්ක ඇත්තටම එපා වෙනවා. ඒ හින්දා ගන්නවා නම් ටිකක් හොඳ හයි ක්වොලිටි බේස් එකක් ගන්න අමතක කරන්න එපා. මොකද ඒකට හේතුව තමයි ගොඩක් බේස් ප්ලේයර්ස්ලා එයාලට අතට හරියන හොඳ එයාලට සෙට් වෙන ගිටාර එකක් හමුනම කවදාවත් ඒක එයාලා මාරු කරන්නේ නැහැ. ඒ හින්දා ජීවිතේටම එයාලා එකයි බේස් ගිටාර්ස් ගන්න. ඒ වගේම තමයි හොඳට මතක තියාගන්න හොඳ බේස් ගිටාර එකක් තිබ්බටම වැඩක් නැහැ. හොඳ ස්ට්‍රින්ග් සෙට් එකක් දාගන්නත් අමතක කරන්න එපා. මේකට අපි දාලා තියෙන්නේ Ernie Ball බේස් ස්ට්‍රින්ග් සෙට් එක. අද රිවිව් එක ඉවරයි. ඊළඟ සතියේ තවත් රිවිව් එකකින් හම්බෙමු. ජය වේවා. ජය වේවා. ජය වේවා.